මතක් වෙනවා මතක් වෙනවා ඇයි ඇයි ඔබතුමා කොච්චර දියද කරලා ගියේ දා මෙහෙමද ඒක නිසා නිතරම මතක් වෙනවා කවදාවත් ඉජත් නිති ඇට නිති නැතුණා ඒක කොච්චර වේලක් පිනද මහතියෝ එතකොට ඔබතුමාට සංසාර ඥාන වහන්නේ ඉඩ කඩන් දේපල සියලුම සම්පත් ලැබෙනවා ඒකයි කාසී සරු සේද සරු දිවිය සරු ඔබතුමාට ලැබෙනවනේ ඒවා ඔබතුමාට ලැබෙනවා ඉතින් ඒවා මට නිතරම මතක් වෙන ඔබතුමා ඔබතුමා මට නිතරම මතක් වෙන මේ අදත් මතක් වුණා මට මේ දැක ගමන් මතක් වුණා ඔබතුමාට ජීවිත රත්නත් හේතු ඉති මහාගුණ කන්න බලන නිදුක් නිරෝගී දීර්ඝායුෂ තව තවත් ගෙපින් දෙයක් කරගන්න ලැබේවා ලැබේවා කියලා මම නිතරම ඔබතුමාට පින් දෙනවා ඔව් ඉතින් අපේ ටීවී දකුණ පවුලේ අයටත් ඒ වගේම ආශිර්වාද කරන්න ඔවුන්ට ශක්තියක් ධෛර්යයක් නිරන්තරයෙන්ම ලැබෙන්න මේ සඳහා මහ ශක්තියක් ගේන්නේ අර සම්මාදම් කරගෙන ඉරීටි කිනාවයි කිව්වේ ඔව් ඉතින් ඒක කොච්චර ලොකු කුසලයක්ද කවදාවත් උතුරු සරුවා කරට නුදාපු ඇත්තන්ට ඔව් වහන්සේ ඒක ඔබතුමායි කරපු තේ මට ඉතින් නිතරම මතක් වෙනවා නිතරම පින් දෙනවා ඔබතුමාට මම ඔබතුමා තමයි මේ වැඩි කරේ කියලා මහත්තයෝ ඔයත ඔබතුමා මෙහි මේ ළඟක ඉන්නේ ඔව් ළඟ පාතක ඉන්නේ ළඟයි එහෙනම් හොඳමයි අම්මා එහෙනම් හොඳයි එහෙනම් හමු වෙමු අපි ආ බුදුසරණයි බුදු පුතේ ඔයිට බුදුන් දැක නිවන් දකින්න ඔය කුසල සත්‍ය මෙති බුදුසරණයි බුදු රත්තරන් පුතේ ඔය වගේ දරු ලැබෙන්න වාසනා කරන්න වාසනා කොටින් බෑ මගේ කුරුත් එහෙම තමයි මේ ගෑණිය නිසා මට මේක කොහොමද ඔව් මගේ කුරුත් කිව්වෝ වෙලා බලන්න කිව්වෝ ඔයගේ පුතා ගුණ කරුක නීති කරුක හොඳ පුතේක කිව්වා මේ පෙරේද ඇවි ගියා ගියා මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න